වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ SketchUp තුල faces සහ edges එසේ නැත්නම් මූණත් සහ දාර භාවිතා කරමින් object වල shape modify කරගන්නේ කොහොමද කියලා. අපිට SketchUp තුලදී මේ ආකාරයෙන් face එකක් select කරගන්න පුළුවන්. ඔබට පේනවා නිල් පැහැයෙන් මේ face එක select වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔබට මේ වගේ edge එකක් select කරගන්නටත් පුළුවන්කම තියෙනවා. දැන් අපි බලමු edge එකක් select කර ඒක modify කරගන්නේ කොහොමද කියලා. ඒ සඳහා අපි මෙම edge එක තෝරා ගමු. අපිට මෙම edge එක move කිරීම මගින් මෙම වහලේ හැඩය වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ සඳහා මම M key එක press කරලා move tool එක තෝරා ගන්නවා. මේ edge එක move කිරීම සඳහා මම මේ විදිහට select කරගෙන move කිරීම තුලින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ move කිරීම අපිට කිසියම් අක්ෂයක් දිගේ සිද්ධ කරගන්නට පුළුවන්. මෙහිදී ඔබට පේනවා blue axis එක දිගේ මේ move වීම සිද්ධ වෙනවා බලා ගන්න පුළුවන්. අපිට keyboard එකෙහි up arrow key එක press කරලා මෙම අක්ෂයේ දිගේ පමණක් මෙම move වීම සිද්ධ කරගන්න පුළුවන්. ඔබට මේ විදිහට edge එකක් move කර එම object එකේ shape එක වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. අපි තවත් උදාහරණයක් බලමු. ඒ සඳහා මම මෙම edge එක තෝරා ගන්නවා. මම ඒ orbit කර පැහැදිලිව පේන විදිහට සකස් කර ගන්නවා. දැන් නැවතත් මම move tool එක active කර ගන්නවා. මෙම edge එක මේ විදිහට select කරගෙන මම මේ විදිහට move කරනවා. දැන් මම නැවතත් up arrow key එක press කර move කිරීම blue axis එක දිගේ සිද්ධ කරනවා. අපි නැවතත් මෙම edge එක select කරගෙන left arrow key එක press කරගෙන move වීම green axis එක දිගේ පමණක් මේ විදිහට move කරන්න පුළුවන්. ඒ වගේම right arrow key එක press කරගෙන අපිට මේ object එක move වීම red axis එක දිගේ පමණක් සිද්ධ වෙන ආකාරයට lock කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ ආකාරයට අපිට edge එකක් select කර එය move කර ගැනීම හෝ select කර ගැනීම සිද්ධ කරගන්න පුළුවන්කම තියෙනවා. මේ විදිහට අපිට object එක shape එක වෙනස් කර ගන්නට පුළුවන්කම තියෙනවා. දැන් අපි තවත් උදාහරණයක් බලමු. දැන් අපි face selection එකක් සිද්ධ කර ඒකේ modification එකක් කොහොමද සිද්ධ කරගන්නේ කියලා බලමු. අපි selection tool එක තෝරගෙන මෙම face එක මේ විදිහට select කරගන්නවා. එහෙම select කරගෙන මම move tool එක නැවත active කරගන්නවා. මේ face එක මේ විදිහට මම select කරගෙන red axis එක දිගේ move කිරීම සඳහා right arrow key එක press කර ගැනීම සිද්ධ කරගන්නවා. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ආකාරයෙන් මෙම axis එක දිගේ මෙම face එක move කර ගැනීම සිද්ධ වෙනවා. මේ විදිහට අපිට face modification එකක් සිද්ධ කර ගන්නට පුළුවන්කම තියෙනවා. අපි තවත් උදාහරණයක් බලමු. ඒ සඳහා මම මෙම stair එකේ මේ face එක තෝරගන්නවා. move tool එක මම select කරගෙන මෙම face එක මම red axis එක දිගේ මේ විදිහට move කරගන්නවා. ඔබට දැන් බලා ගන්න පුළුවන් මෙම stair එකේ පළල වැඩි කර ගැනීමට ඔබට හැකියාව තියෙනවා. ඒ stair එක move වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි තවත් උදාහරණයක් බලමු. අපිට පුළුවන් මේ faces කීපයක් එකපාර select කරගෙන move කරගන්න පුළුවන්. ඒ සඳහා අපි shift key එක press කරගෙන මේ වගේ faces කීපයක් මම select කරගන්නවා. මම නැවත move tool එකට මාරු වෙලා මේ විදිහට මේ faces එකක් select කරලා green axis එක දිගේ මම move කරගන්නවා. ඒ සඳහා left arrow key එක press කරගෙන මම lock කරගෙන මේ විදිහට move කර ගැනීම සිද්ධ කරගන්නවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ආකාරයෙන් ඕනම object එකක faces එකක් වෙනස් කරගන්න පුළුවන්. එහෙම වෙනස් කරගෙන ඒකේ shape එක අපිට වෙනස් කරගන්න පුළුවන්. අපිට move කිරීමක් වගේම face එකක් හෝ edge එකක් තෝරගෙන rotate කිරීමක් උවද සිදු කරගන්නට පුළුවන්.
අපි selection tool එක තෝරාගෙන මෙම face එක select කරගමු. දැන් අපි rotate tool එක ලබා ගනිමු. අපිට පුළුවන් ඕනම අක්ෂයක් දිගේ මේ face එක rotate කරගන්න. උදාහරණයක් විදිහට මම green axis එක දිගේ මේ face එක rotate කරන්න උත්සාහ කරනවා. base point එක විදිහට මම මේ end point එක තෝරාගෙන අනතුරුව මම rotation එක සඳහා first point එක මේ ස්ථානයේ මේ විදිහට ලබා දෙනවා. දැන් ඕගොල්ලන්ට පුළුවන් මේ ආකාරයට මෙම face එක rotate කරගන්න. අපි මේ undo කරගමු. දැන් අපි තවත් උදාහරණයක් බලමු. ඒ සඳහා අපි move tool එක ලබා ගන්නවා. ඒ සඳහා අපට shortcut භාවිතා කරන්න පුළුවන් M key එක press කරලා අපිට move tool එකේ ඉද්දී මේ object වල end point අපිට මේ විදිහට තෝරා ගන්නට පුළුවන්. උදාහරණයක් විදිහට අපි මේ end point එක අපි select කරගමු. දැන් අපිට අවශ්‍ය නම් මෙම end point එක පමණක් අවශ්‍ය axis එකක් දිගේ හෝ අවශ්‍ය තැනකට move කර ගැනීම එය සිද්ධ කර ගන්නට පුළුවන්. අපි නැවත move tool එක වෙත ගොස් මෙම end point එක තෝරාගෙන left arrow key එක ක්ලික් කරගන්නවා. මම green axis එකට මේ move වීම lock කරගන්න. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් මේ ආකාරයෙන් මේ end point එක පමණක් move වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේ විදිහට අපිට edges, faces සහ end point අවශ්‍ය විදිහට move කරගන්න, rotate කරගන්න පුළුවන්කම තියෙනවා. එයින් අපිට මේ shape මේ object වල faces shape වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම මෙපමණයි ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයගොල්ලෝ හිතනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා like කරන්න අමතක කරන්න එපා. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ මොකක් හරි නොතේරුණු තැනක් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. තව කෙනෙකුට බලන්න share කරන්න අමතක කරන්න එපා. මේ වගේ ගොඩක් වීඩියෝ මගේ YouTube channel එකේ කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා මගේ YouTube channel එක subscribe කරගන්න. එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයගොල්ලන්ට notification එකක් ගන්න පුළුවන්. එහෙමනම් ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. සියලු දෙනාටම සුබ දවසක්.